අපි හැමදාම පාවිච්චි කරන හරිම ලේසියෙන් පදවන දෙයක්නේ වාහනේ. හැබැයි අපි යතුර කරකවලා ගමනක් පටන් ගත්තට ඒ සරල බව පිටිපස්සේ හැංගිලා තියෙන ඇත්තටම පුදුම හිතෙන තරම් සංකීර්ණ තාක්ෂණයක්. ඉතින් අපි මේ බලයේ ගමන ගැන, ඒ කියන්නේ වාහනයක් ඇතුලේ බලය හැදිලා රෝද වලට යනකල් වෙන දේ ගැන ටිකක් ගැඹුරින් බලමු. ඉස්සර කාලේ බලන්නකෝ මිනිස්සු තමන්ගෙම අතින් පයින් තමයි හැමදේම කරගත්තේ බඩු ඇදගෙන ගියේ ඊට පස්සේ හිමින් සැරේ අශ්වයෝ බයිසිකල් ආවා අද වෙනකොට අපි ඉන්නේ අධිතාක්ෂණික වාහන යුගයක මේ දිගු ගමනේ ප්‍රතිඵලයක් තමයි අද අපි දකින මේ සංකීර්ණ බලවත් කාර් එක මේක හරියට හිතන්නකෝ කෑලි 10 ගාණක් තියෙන ලොකු පසල එකක් වගේ මේ හැම පොඩි බෝල්ට් එකක් නට් එකක් වයර් එකක්ම එකට එකතු වෙලා තමයි සම්පූර්ණ වාහනය හැදෙන්නේ බැලුව බැලමට මේක විසඳගන්න බැරි ප්‍රහේලිකාවක් වගේ නේද? හරි. එතකොට ලොකුම ප්‍රශ්නේ තමයි කොහොමද මේ එකිනෙකට වෙනස් කෑලි 10 ගණක් එකම අරමුණක් වෙන්නේ? ඒ කියන්නේ වාහනේ ඉස්සරහට ගෙනියන්න එකමුතුව වැඩ කරන්නේ. අපිනේ විග්‍රහයෙන් ඒ අභිරහස විසඳගමු. හරි. වාහනයක් දුවන්න පටන් ගන්නෙ එකම එක තැනකින්. ඒ තමයි වාහනේ හදවත. අපි කතා කරන්න යන්නේ එන්ජින් ගැන. බලය උපදින තැන තමයි මේ. ඔන්න මේ තමයි එන්ජින්ම. හැමදේම පටන් ගන්න මෙතනින් පෙට්‍රල් වල තියෙන රසායනික ශක්තිය වාහනේ දුවන්න ඕන කරන යාන්ත්‍රික බලයක් බවට හරවන මැජික් එක වෙන්නේ මෙන්න මෙතන. අපි පාරේ දකින්න ගොඩක් වාහනවල තියෙන්නේ අභ්‍යන්තර දහන එන්ජිනීමක්. නම ලොකු වුණාට කතාව හරිම සරලයි. ඉන්ධන පිච්චෙන එක, ඒ කියන්නේ අර පිපිරීම වෙන්නේ එන්ජින් ඇතුළෙමයි. එච්චරයි. මේක තමයි අපේ ගමනේ වැදගත්ම සංකල්පය. එන්ජින් ඇතුලේ බලය හැදෙන්නේ හරිම අපූර්ව පියවර 4ක චක්‍රයක් දිගින් දිගටම සිද්ධ වෙන නිසා. අපි බලමු මේ පියවර 4: චූෂණය, සම්පීඩනය, බලය සහ පිටාරය. මේක හරියට දිගටම සිද්ධ වෙන රිද්මයානුකූල නර්තනයක් වගේ. පළවෙනි පියවර චූෂණය. මෙතනදී පිස්ටනය පහළට යනවා. හරියට අපි ලොකු හුස්මක් ඇතුළට ගන්නවා වගේ. මේ වෙලාවේ තමයි කාබියුරේටරයේ කියන දක්ෂයා වෙඩට බහින්නේ. කාබියුරේටරය කියන්නේ එන්ජින් එකට හරියන පදමත කෑම එක හදලා දෙන කෝකියා වගේ. එයා වාතයයි පෙට්‍රලුයි නියම අනුපාතයට මිශ්‍ර කරනවා. ඒක වෙන්නේ මෙහෙමයි. වාතය කාබියුරේටරයේ අතරේ තියෙන වෙන්චූරි කියන පටු තැනකින් වේගයෙන් යනකොට එතන පීඩනය අඩු වෙනවා. අන්නේ පීඩන අඩුවීම නිසා පෙට්‍රල් සියුම් මීදුමක් වගේ ඇදිලා ඇවිත් වාතයත් එක්ක හොඳටම කලවම් වෙනවා. අන්නේ රසවත් මිශ්‍රණය තමයි සිලින්ඩරයේ ඇතුළට උරාගන්නේ. දෙවනි පියවර තමයි සම්පීඩනය. දැන් පිස්ටනය ආපහු උඩට එනවා. එහෙම එනකොට අර ඇතුළට ගත්ත ඉන්ධන වායු මිශ්‍රණය හරිම පොඩි ඉඩකට හිර කරනවා. හරියට අපි ස්ප්‍රින්ග් එකක් අතින් තද කරගෙන ඉන්නවා වගේ ලොකු බලයක් ගබඩා කරගන්නවා ඊළඟ පිපිරීමට. ඔන්න දැන් තමයි නියම වැඩේ වෙන්නේ. බල පහර. අර තද කරපු මිශ්‍රණයට ස්පාර්ක් ප්ලග් එකෙන් පොඩි ගිනි පුපුරක් දෙනවත් එක්කම බවුම්! පාලනය කරපු ලොකු පිපිරීමක් සිලින්ඩරයේ ඇතුළේ වෙනවා. මේ පිපිරීමෙන් එන අධික බලයෙන් පිස්ටනය හරිම වේගෙන් පල්ලෙහාට තල්ලු කරනවා. වාහනයක් දුවන්න අවශ්‍ය සම්පූර්ණ ශක්තියම හැදෙන්නේ මෙන්න මේ මොහොතේදී. අන්තිම පියවර පිටාරය. දැන් පිස්ටනේ ආයමත් උඩට එනවා. එහෙම එන ගමම් අර පිච්චිලා ඉතුරු වුණු දුම, ඒ කියන්නේ අපද්‍රව්‍ය වායු ටික සිලින්ඩරෙන් එළියට තල්ලු කරලා දානවා. මේ වැඩේ ඉවර වුණාම සිලින්ඩරේ සුද්ධ වෙරවා ඊළඟ වටේට ලෑස්ති වෙන්න. හිතන්නකෝ මේ චක්‍රය තත්පරයකට 100 ගාණක් පාරක් වෙනවා. හරි එන්ජින් ඇතුලේ දැන් බලය හැදිලා තියෙන්නේ. හැබැයි ඒකෙන් විතරක් වාහනේ දුවන්නේ නැහැ නේද? ඒ බලය කොහොම හරි රෝදවලට යන්න එපයි. ඉතින් ඊළඟට අපි බලමු මේ බලයේ එන්ජින් මේ ඉඳලා රෝදවලට යන ගමන කොහොමද කියලා. බලය එන්ජිනෙන් රෝදට යන්නේ කෙලින්ම නෙවෙයි. ඒක පොඩි ගමනක්. මේ බලන්නකෝ එන්ජිනෙන් ගියර් බොක්ස් එකට එතනින් මේ දිග දණ්ඩ දිගේ පස්සේ රෝදවලට තමයි මේ බලය යන්නේ. මේකට අපි කියනවා ධාවන පද්ධතිය කියලා. ඔය ගමනේ ප්‍රධානම කෙනා තමයි මේ අවරපෙති කඳ නැත්නම් ප්‍රොපෙලර් ෂාෆ්ට් එක. මේක තමයි පද්ධතියේ කොඳු නාරටිය වගේ. එන්ජිමේ කැරකෙන බලය අඩුවක් නැතුව පස්සට ගෙනියන එක තමයි මෙයාගේ රාජකාරිය. හැබැයි එතකොට මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා. අපේ වලවල් තියෙන පාරක යනකොට රෝද උඩ පහළ යනවනේ. එහෙම වෙද්දී මේ වගේ හයිය දණ්ඩකින් කොහොමද දිගටම බලය දෙන්නේ? කෝණය වෙනස් වෙනකොට ප්‍රශ්නයක් එන්න ඕන නේද? අන්න ඒකට තමයි මේ පුදුම උපක්‍රමය තියෙන්නේ. මේවට කියන්නේ දසයති මූට්ටු නැත්නම් යුනිවර්සල් ජොයින්ට්ස් කියලා. හරියටම අපේ වැලමිටක් වගේ. රෝද උඩ පහළ ගියත් කෝණ වෙනස් වුණත් කිසිම අවුලක් නැතුව බලය යන එක දිගටම කරගෙන යනවා. හරිම බුද්ධිමත් නිර්මාණයක්. හරි. දැන් වාහනේ දුවන්න බලය තියෙනවා. ඒ බලයේ රෝදවලටත් යනවා. ඒත්
ඒ බලේ පාලනය කරන්න බැරි නම් හරිම භයානකයි නේද? ඒ වගේම අපිව ආරක්ෂා කරන්නත් ඕන. ඉතින් බලමු වාහනේ පාලනය සහ ආරක්ෂාව ගැන. අපි වාහනේ හසුරුවන්නේ සුක්කානමෙන්. හැබැයි ඒක පිටිපස්සේ තියෙන්නේ සුක්කානම් ජ්‍යාමිතිය තියෙන නිර්වද්‍ය විද්‍යාවක්. රෝදවල තියෙන පොඩි පොඩි කෝණ හදලා තියෙන විදිහ නිසා තමයි අපි සුක්කානම පොඩ්ඩක් කැරකුවත් වාහනේ හරියටම අපිට ඕන පැත්තට යන්නේ. වාහනයක් වේගෙන් යනකොට ඒකේ තියෙන අවදානමත් වැඩි. අනතුරක් වුණොත් මොකද්ද වෙන්නේ? සාමාන්‍ය වීදුරුවක් නම් ඒක කැඩිලා යන තියුණු කෑලි වලින් හරිව භයානක තුවාල වෙන්න පුළුවන්. ඔන්න ඕකට ඉංජිනේරෝ හොයාගත්ත සුපිරි විසඳුම තමයි පදම් කළ වීදුරු. මේවා හදලා තියෙන විශේෂ විදිය නිසා කැඩුනොත් තියුණු කෑලි හැදෙන්නේ නැහැ. ඒ වෙනුවට හානියක් නැති පොඩි පොඩි බෝල වගේ කෑලි වලට කුඩු වෙලා යනවා. හරිම සරලයි. ඒත් ජීවිත බේරගන්න පුළුවන් තරම් වටිනවා. හොඳයි. අපි දැන් එන්ජින්ෙන් පටන් අරන් ආරක්ෂාව දක්වාම ආවා. දැන් මේ හැමදේම එකට තියලා සම්පූර්ණ චිත්‍රය දිහා බලමු. දැන් බලන්නකො මේට තියෙන අපූර්ව එන්ජින් ඇතුලේ වෙන පොඩි පිපිරීමකින් පටන් ගන්න ශක්තිය කොච්චරනම් කොටස් ගොඩක් කරහා ගිහින්ද අන්තිමට රෝධකාරක වන්නේ. මේක හරියට ලොකු වාදක මණ්ඩලයක් එකට එකතු වෙලා එකම සංගීතයක් වාදනය කරනවා වගේ. හැමෝම තමන්ගේ වැඩේ හරියටම නියම වෙලාවට කරනවා. ඉතින් අපි අද බැලුවේ බලයේ ගමන ගැන. එන්ජින් එකේ පිපිරීමේ ඉඳන් රෝදයේ කැරකැවීම දක්වා. හැබැයි මේක වාහනයක තියෙන තාක්ෂණයේ පුංචි කොටසක් විතරයි. තව තියෙනවා තිරිංග පද්ධතිය, සස්පෙන්ෂන් එක, විදුලි පද්ධතිය. කතා කරන්න කොච්චර දේවල් තියෙනවද? ඉතින් ඊළඟට අපි වාහනයක මොන කොටස ගැනද හොයලා බලන්න ඕනේ? ඒ ගැන හිතන්න.